Hello boys and girls. මොකද වෙන්නේ අහා? ඔන්න ඉතින් අදත් ටුටු ඇවිල්ලා ඉන්නවා අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන. එන ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. ඉතින් boys and girls අද අපි කතා කරන්න යන්නේ ගේම් එකට thumbnail logo කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ලේසිම ක්‍රමයක් තියෙනවා. ඉතින් මේ Pixel Lab නම් මනම් ඇප් ඕනේ නෑ. අපි ඉතින් ඉස්සෙල්ලාම Chat GPT වලින් Chat GPT තියෙනවා මචං Play Store එකට ගියාම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. App Store එකට Apple phone වල App Store එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරගෙන ඇප් එක ඕපන් කරලා පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට සයින් ඉන් වෙන්න වෙන්නේ. මම නම් සයින් ඉන් වෙලා තියෙන්නේ. සයින් ඉන් වුණාට පස්සේ ඕනෙත් කෙනෙක් දන්නවනේ ඉතින් සයින් ඉන් වෙන්න. සයින් ඉන් වුණාට පස්සේ මචං ඔයාලට ඒ වීඩියෝ එකත් ඕන නම් සයින් ඉන් වෙන වීඩියෝ එකත් ඒකත් ඉල්ලලා දාන්න කමෙන්ට් එකක් දාන්න. ඉතින් දැන් ආවට පස්සේ ඉස්සෙල්ලාම දෙන්න ඕනේ මචං ඔයාලා Free Fire logo design කියලා ගහන්න ඕනේ. නේම් එක ඇඩ් කරන්න ඕනේ ඔයාලගේ. මං දානවා BAC 22 කියලා. ඔන්න ඔය විදිහට ඇඩ් කරනවා යාළුවනේ. ඊට පස්සේ සෙන්ඩ් කරන්න ඕනේ. ඉතින් මචං මේ විදිහට සුපිරියම අපේ ලෝගෝ එක බලා ගන්න ඉතින් මචං ටික වෙලාවක් ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ලෝගෝ එක බලා ගන්න පුළුවන්. අලුත් වීඩියෝ එකෙන් ආයෙ සෙට් වෙමු. හැමෝටම ජය වේවා.